ආයුබෝවන් වණක්කම් අස්සලාම් අලයිකුම්. මෙච්චර කාලෙකට ඔයා කාලා තියෙන රහම චොක්ලට් බිස්කට් එක තියෙන මොන කම්පැනි එකේද? මැලිබන් එකේද? එහෙම නැත්නම් මන්චි එකේද? එහෙම නැත්නම් වෙනත් මොකක් හරි කම්පැනි එකකද? අද මම යන්නේ අලුතෙන් හම්බුණ කීල්ස් කම්පැනි එකෙන් ගහන මෙන්න මේ චොක්ලට් බිස්කට් එක කාලා බලන්න. පේනවනේ? මෙන්න මේ කීල්ස් එක. ඔයාලා හැමෝම දන්න කීල්ස් එකෙන් ගහන චොක්ලට් බිස්කට් එකක්. අපි කාලා බලමු මේකේ රහ සාමාන්‍යයෙන් මැලිබන් එකයි මන්චි එකයි එක්ක අපිට සංසන්දනය කරන්න පුළුවන්ද කියලා. මේ තියෙන්නේ චොක්ලට් බිස්කට් එක. මෙන්න මෙහෙම තමයි තියෙන්නේ. මේක වුණා රුපියල්, ඒක වුණා රුපියල් 108ක්. ඇයි රුපියල් 8ක් දාලා තියෙන්නේ? රුපියල් 100කට වෙන්න බැරිද? හරි, අපි බිස්කට් එක කඩලා බලමු මොන වගේද කියලා. සුවඳ නම් අර මැලිබන් එකේ මන්චි එකේ ගන්නට වෙනවා. අන්න කලින් සුවඳ බලන්න ඕන අනිවාර්යෙන්ම.